ශුභ දවසක් වේවා ප්‍රිය අසන්නෙනි. මේ පාස්ටර් නෙවිල් දිනපතා ඔබ වෙත ගෙනෙන හාස්කමේ වචනයයි. අද පෙබරවාරි මාසයේ 18 වෙනිදා 2024 වර්ෂයේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් වූ නාමයෙන් මම ඔබට පළමුව ආශිර්වාද ගෙනෙනවා. ප්‍රියාදර දරුවනි, අද ජීවනයේ කෑම ශුද්ධ ලූක් 18 වෙනි පරිච්ඡේදයේ 14 වෙනි වගන්තියෙන් අපි මෙනෙහි කරන්ට යනවා. අපි මේ මාසයේ නිර්ආහාර යාඥාවේ මූලධර්ම තමයි අපි මෙනෙහි කරමින් පවතින්නේ. අද අපි යාඥාව ගැනත් ටිකක් මෙනෙහි කරන්ට අදහස් කරගෙන ඉන්නවා. බයිබලයේ කියනවා මේ 14 වෙනි වගන්තියේ, නොබලාට කියමි අනික් තැනැත්තා නොව මොහු ධර්මිෂ්ඨ කොට ගණන් ගනු ලැබ තමාගේ ගෙදරට ගියේය. මක් නිසාද? තමුන්ම උසස් කරගන්නා හැම දෙනා යටත් කරනු ලබන්නෝය. තමාම යටත් කරගන්නා උසස් කරනු ලබන්නේ යයි කීසේක. එතකොට මේ ස්ථානයේ අපි දකිනවා මොකද්ද? මිනිසෝ දෙදෙනෙක් එනවා යාඥා කරන්නට. එක්කෙනෙක් තමයි බයිබලයේ කියන්නේ පරිසවරයෙක් කියලා, අනිත් එක්කෙනා සුංගාමය කරන්නේ. නමුත් පරිසවරයා යාඥා කරා. පරිසවරයා යාඥා කරපු විදිය හරි අමුතුයි. එයා කිව්වා, මම අධර්මිෂ්ඨ මේ කොල්ලකාරු කාමීච්ඡාචාරු අනික් මිනිස්සුන් වගේ නෙමෙයි මම. මම සතියකට දෙපාරක් නිර්ආහාරයෙන් ඉන්නවා. ඒ වගේම මට ලැබෙන දෙයින් දසෙන් කොටස මම දෙනවා. බලන්න, මේ මිනිස්සයා දසෙන් කොටස දීලත්, ඒ වගේම නිර්ආහාරව ඉඳලත් දෙවියන් වහන්සේට ප්‍රසන්න වෙන්න බෑ. මොකද ජේසුස් වහන්සේ කිව්වා 14 වෙනි වගන්තියේ, මෙයා නෙමෙයි දෙවියන් වහන්සේට ප්‍රසන්න උනේ, අනිත් එක්ක නැත්තම් සුංගම්මය කරන්න තමයි දෙවියන් වහන්සේට ප්‍රසන්න වුණේ. එහෙමනම් සුංගම්මය කරන්න කොයි විදිහටද යාඥා කරේ? සුංගම්මය කරන්න කිව්වා දුර ඉඳලා ස්වර්ගයේ දෙසට ඇස් ඔසවලා, බලන්ටවත් හිතන්නේ නැතුව තමාගේ ලපැත්තට ගහගෙන කිව්වා දෙවියන් වහන්සේ, දෙවියන් වහන්සේ පව්කාරෝ මට කරුණා කළ මැනව කියලා තමයි එයා යාඥා කරේ. නමුත් දැක්කනේද පරිසවරයා යාඥා කරපු විදිය? පරිසවරයා යාඥා කරේ, මම නිර්ආහාරව ඉන්නවා. ඒ කියන්නේ මම කරන දේ දෙවියන් වහන්සේ දකින්න ඕනවා. මම කරන දෙයට දෙවියන් වහන්සේ පිළිතුරු දෙන්න ඕන. එහෙම ආකල්පයක් තිබුණොත් දෙවියන් වහන්සේ කොහෙත්ම ආශිර්වාද කරන්නේ නැහැ අපිට. ඉතින් ඒ නිසා දෙවියන් වහන්සේ කැමති නැහැ මේකට. මේකට කියන්නේ උඩඟුකම කියලා. උඩඟුකම තියෙන කෙනා තමයි තමන් කරන දේවල් කියන්නේ. ඒ කියන්නේ මම දසෙන් කොටස දෙනවා, මම නිර්ආහාරව ඉන්නවා කියලා ඒ විදිහට කතා කරන්නේ උඩඟුකෙනා. උඩඟුකෙනාව ඔසවන්නේ නැහැ දෙවියන් වහන්සේ. නමුත් යටත් වෙන කෙනාව දෙවියන් වහන්සේ ඔසවන විතරක් නෙමෙයි, ඔහුට අනුග්‍රහය දීලා ඔහුව සම්පූර්ණයෙන්ම ඔසවනවා. කඳු මුදුනටම ඔහුව ඔසවන්නට දෙවියන් වහන්සේ කටයුතු කරනවා. දේව ආශිර්වාදයෙන් පිරි ශුභ දවසක් වේවා. 10 ඉඳලා 14ට